අපි මේ වීඩියෝ එකේ බලමු කොහොමද Windows 10 වල Python setup කරගන්නේ කියන එක. අපි මුලින්ම web browser එකට ගිහිල්ලා python.org website එකට යමු. එතනින් downloads වලට යන්න. මෙතන පෙන්නනවා Python releases මොනවද තියෙන්නේ කියලා. අපි latest Python version එක setup කරමු. Python setup කරද්දී මතක තියාගන්න ගොඩක් පරණ version එකක් දාන්න එපා. පරණ version එකට යන්න එපා. මොකද මේ අපිට ඒක ඉස්සරහට catalog වෙන්න පුළුවන් Python virtual environment හදනකොට. ඒක නිසා අපි අලුත් version එකක් අපි සාමාන්‍යයෙන් 3.8 වලට උඩ version එකක් දාන්න. මෙතනින් ඔයාලට ඔයාගේ CPU architecture එකට ගැලපෙන I can 32-bit 64-bit කියලා එකට ගැලපෙන installer එක download කරගන්න. මෙතන මම Windows installer 64-bit කියන එක තමයි setup කරන්නේ. හරි. අපි දැන් Python 3.11 එක setup කරන්න යන්නේ. මතක ඇතුව මෙතන add python.exe to path කියන ටික් කරන්න. මේකෙන් අපි Python install කරපු තැන path variable එක ඇතුළට දානවා. එකකින් වෙන්නේ ඕන තැනක ඉඳගෙන අපිට Python access කරන්න පුළුවන් terminal එකේ. මේක අමතක වුණොත් අපිට පස්සේ කරන්නත් පුළුවන්. ඒත් මේක මෙතන දාගත්තම ලේසි. ඊට පස්සේ customize installation එකේ බලන්න pip කියන එක ටික් කරලා තියෙන්නේ කියලා. ඉතින් select කරලා තියෙන්නේ by default මේක. pip කියන්නේ Python package manager එක. මේක අපිට අවශ්‍ය වෙනවා third party Python packages අපේ Python environment එක ඇතුලේ setup කරන්න. මේක ඉස්සරහට අපිට අවශ්‍ය නිසා අපි මේක pip කියන එකත් අපි select කරලා දී කියලා verify කරගන්න. අපි එතන ඉස්සරහට යමු. admin privilege දෙන්න වෙයි මෙතන. හරි. එතන යා තව ඔප්ෂන් එකක් අපිට පෙන්වනවා මේ Windows 10 වලට ස්පෙસિෆික් එකක්. මෙතන path length එක characters 260කට limit වෙලා තියෙන එක extend කරන්නද කියලා. මේක අපිට දැනට අවශ්‍ය නැහැ. අපි මේක close කරමු. දැන් අපි command prompt එක අරගෙන බලමු. cmd කියලා start menu එකේ type කරලා මේක ගන්න පුළුවන්. දැන් මෙතන python.exe version මෙතන අපිට පේනවා මේ command එකෙන් අපේ Python 3.11 එක setup වෙලා තියෙන්නේ. අපි බලමු Python package manager එක setup වෙලාද කියලා හරියට. python.exe -m pip list. මම මෙතන font size එක පොඩ්ඩක් වැඩි කරන්නම් clear වෙන්න. මේ command එක issue කරලා බලන්න pip list එක packages මොනවද දැනට තියෙන්නේ කියලා එයා පෙන්නනවා. ඒ වගේ මෙතන notice එකක් කියා දෙනවා මේක pip version එක upgrade කරන්නත් පුළුවන් කියලා. මේ command එක copy කරලා එහෙමම දෙන්න පුළුවන්. අපි ඒකත් මේ ගාම අප්ග්‍රේඩ් කරගමු. හරි. දැන් අපේ environment එකේ මූලික ටික හරි. දැන් අපිට Python code කරන්න පුළුවන් project එකක වැඩ කරන්න. හැබැයි අපිට notepad එකක වගේ සාමාන්‍ය editor එකක notepad++ වගේ සාමාන්‍ය editor එකක වැඩ කරනකොට lazy
ඉන්ටිග්‍රේටඩ් ඩෙවලොප්මන්ට් එන්වයරන්මන්ට් එකක් එහෙම නැත්නම් IDE එකක් සෙටප් කරා නම් මේකෙදි අපි බලමු කොහොමද VS Code කියන IDE එක සෙටප් කරන්න කියලා. අපි Google එකට ගිහිල්ලා මෙතනින් අපි VS Code කියලා සර්ච් කරන්න. official website එක VS Code official website එක මේක. මෙතනින් එයා suggest කරනවා download for Windows කියලා stable build එක. මේක අපි download කරමු. හරි මේකත් අපි දැන් setup කරමු. accept කරන්න මේකේ agreement එක. හරි මෙතනින්ම අපිට launch කරගන්න පුළුවන්. නැත්නම් start menu එකේ search කරලා ගන්නත් පුළුවන්. අපි මේකේ Python extension එක set up කරන්න ඕන. VS Code එක by default Python support කරන්නේ නැහැ. මෙතන popular වලත් අපිට Python පෙන්නනවා extension එක. අපි නැත්නම් මෙතන අවශ්‍ය extension එකේ නම search කරමු. Python කියලා. දැන් අපිට මෙතන බලා ගන්න පුළුවන් Microsoft එකෙන් publish කරපු Python extension එක. මේ වගේ extension තව තියෙනවා. ඒක අවශ්‍යතාවය හැටියට අපිට setup කරගන්න පුළුවන්. මේක මූලික setup එකට මේක ප්‍රමාණවත්. හරි ඒක දැන් Python extension එක ready. අපි දැන් පොඩි project එකක් හදමු. project folder එකක් අපි හදමු. මෙතන මම test project කියලා හදන්න. හරියට අපි IDE එක setup වෙලාද කියලා බලා ගන්න. අපි open කරමු. ඒ හදපු test folder එක. දැන් අපිට පුළුවන් මේක ඇතුලේ මෙතන trust කරන්න කියනවා එයා ඒක. ඒක trust දෙන්න. දැන් මෙතන අපිට ඒක ඇතුලේ පුළුවන් Python file එකක් හදන්න. main.py මේක .py කියන්නේ Python script වල extension එක. මේ විදිහට ඒක නම දෙන්න. එතකොට එයා දන්නවා මේක Python script එකක් කියන එක. මෙතන print hello කියලා අපි type කරමු. මේක හරියට setup වෙලා තියෙනවා නම් අපිට මෙතන run එකෙන් debug කරන්න පුළුවන්. directly run කරන්නත් පුළුවන්. මෙතනත් ඒ option එක තියෙනවා run python file කියලා. මෙතන පහළ අපි check කරොත් මේ නිල් පාට line එක වලට පේන ඇති Python interpreter එක identify කරලා තියෙනවා අපි දැනට setup කරපු 3.11 මේක පෙන්වනවා නම් අපිට මේක run කරන්න පුළුවන් මෙතන ගැටලුවක් නැත්තම්. මේක run කරාට පස්සේ අපිට මෙතන පහළ terminal එකේ hello කියලා output එක එනවා නම් errors මුකුත් නැතුව ඒ කියන්නේ අපි Python environment එක හදලා අපේ IDE එක හරියට configure කරලා තියෙන්නේ. මේ විදිහටම අපිට අනිත් තව IDE එකක් තියෙන PyCharm කියලා. ඒක ටිකක් heavy VS Code එකට වඩා ඒකෙත් ගොඩක් හොඳ features තියෙනවා. අපි බලමු PyCharm එකත් කොහොමද download කරගන්නේ කියලා. PyCharm කියලා type කරන්න Google එකේ. එතකොට අපිට මෙතන download PyCharm කියන option එක පෙන්නනවා. එතෙන්ට ගියාම මෙතන බලන්න එයාලගේ version දෙකක් තියෙනවා professional community කියලා. අපිට අවශ්‍ය වෙන community version එක. මේ professional version එක free හම්බෙන එකක් නෙවෙයි. ඒක දවස් 30ක trial එකකට පස්සේ අපි activate කරගන්න ඕනේ payment එකක් කරලා. හැබැයි මෙතන අපිට මේක ප්‍රමාණවත් අපේ වැඩ කරගෙන යන්න. කිසි ගැටලුවක් නැතුව මේක අපිට සෑහෙන වෙන ප්‍රමාණයක් කරගන්න පුළුවන්. මම මේකේ setup කරන විදිය පෙන්නන්න යන්නේ. ඒක same process එක
VS Code වගේම මුකුත් එක්ස්ටෙන්ෂන් සෙටප් කරන්න අවශ්‍ය නැහැ අපිට මේකේ Python support එක by default තියෙනවා. VS Code එකේ විදිහට මේක download කරලා setup කරලා අපිට අපි අර හදපු project එක open කරගන්න පුළුවන් same step ටික තියෙන එක follow කරලා කරන්න ඒක play around කරලා බලන්න කොහොමද කියලා. හරි. ඔය විදිහට තමයි අපිට Python environment එක Windows 10 වල හදාගන්න පුළුවන්.